අත්ලටත් වැඩිය ගොඩක් පොඩි ඩ්‍රෝන් එකක්. ඉතින් ඔයගොල්ලන්ට පේන ඇති ගොඩක් පොඩි සයිස් එකකින්. අනාගත පරපුර දැනුමින් සන්නද්ධ කිරීම ප්‍රමුඛතාවය කරගත් වසර ගණනාවක් මුළුල්ලේ විද්‍යා ගණිත විශිෂ්ට ප්‍රතිඵලලාභීන් බිහි කළ අති විශිෂ්ට ගුරු සුසංයෝගයක රයිගම්පුර සම්ප්‍රාප්තිය. විද්‍යාව අශාන් මඩපාත 0770453238 ගණිතය කසුන් අමරතුංග 0716666340 උවින් හොරණ. සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් ඔයාලා හැමදෙනාම මගේ YouTube channel එකට. ඉතින් ඔන්න සුපුරු විදිහට අදත් ගෙනාව RC unboxing එකක් සහ review එකක්. ඉතින් මේ දවස් ටිකේම අරන් ආවේ බිම යන වාහන විතරයි, crawlers, drifting cars ඒ වගේ ඒවා විතරයි මේ දවස් ටිකේම අරන් ආවේ. ඉතින් ඔන්න එහෙනම් අද වෙනසකටත් එක්ක drone එකක් අරන් ආවා. ඉතින් මෙයා mini drone එකක් තමයි. ඉතින් මෙන්න මේක තමයි අද රිව් කරන ඩ්‍රෝන් එක JJRC H36 කියන ඩ්‍රෝන් එක. ඉතින් මෙයා මේ අල්ලටත් වැඩිය අත්ලටත් වැඩිය ගොඩක් පොඩි ඩ්‍රෝන් එකක්. මේ අපිට පුළුවන් මෙයා මේ අත්ල උඩ තියලා ටේක් ඔෆ් කරන්න, ඒ වගේම අත්ලට ලෑන්ඩ් කරන්න. ඉතින් එච්චර පොඩි මෙයාගේ සයිස් එක. ඉතින් මම මේ වගේ මිනි ඩ්‍රෝන් එකක් ගැන වීඩියෝ එකක් කලිනුත් කරලා තියෙනවා. මගේ channel එකේ දාලා තියෙනවා WTOS Q343A කියන ඩ්‍රෝන් එක. ඉතින් ඒක බලලා නැත්නම් ඒකත් බලන්න කියලා ආරාධනා කරනවා. ඉතින් මෙයාගේ කම්පැනි එක කිව්වොත් එහෙම JJRC කියන එක තමයි මෙයාගේ කම්පැනි එක වෙන්නේ. හොඳ බ්‍රෑන්ඩ් එකක් කියවන්න නිවැරදි, චයිනා කම්පැනි එකක්. ඉතින් එයාලගේ H36 කියන මේ මිනි ඩ්‍රෝන් එක තමයි මම අද රිව්යු කරන්නේ. ඉතින් ඒ වගේ විශේෂයෙන් මතක් කරන්න ඕනේ මේ ඩ්‍රෝන් එක මට රිව්යු එකට ලබා දෙන්නේ අපේ Vimo Fernando අයියා තමයි. ඉතින් ලංකාවේ ඉන්න තවත් හොඳ RC enthusiast කෙනෙක් කියවන්න නිවැරදි. ඉතින් මේ වෙලාවේ ගොඩක් thank you කරනවා මේ ඩ්‍රෝන් එක රිව්යු එකට ලබා දුන්නට. ඉතින් එහෙනම් වැඩි කතා නැතුව අපි බලමු මෙයාගේ ඉතුරු ස්ටඩි. හරි, ඉතින් මෙන්න මේ විදිහට අපිට මෙයාගේ box එකේ ඉස්සරහා පැත්ත බලා ගන්න පුළුවන්. JJRC කියලා මෙයාගේ brand එක සඳහන් කරලා තියෙනවා මෙතන. ඊට පස්සේ අවුරුදු 14න් ඉහළට කියලා මෙතන සඳහන් කරලා තියෙනවා. ඊට පස්සේ H36 කියලා මෙයාගේ model number එක සඳහන් කරලා තියෙනවා. 2.4 GHz 6 axis guided drone කියලා සඳහන් කරලා තියෙනවා. ඊට පස්සේ return to home කියලා මෙයාගේ option එකක් සඳහන් කරලා තියෙනවා. box එකේ උඩ පැත්තට ගියොත් මෙයාගේ website එක, මේ පැත්තට ගියොත් මෙයාගේ ඉන්ස්ට්‍රක්ෂන්ස් ටික සඳහන් කරලා තියෙනවා. box එකේ මේ පැත්තට આવොත් එහෙම නැවතත් අපේ drone එකේ ෆොටෝ එකක්, මොඩල් එක, brand name එක ඒ ටික සඳහන් කරලා තියෙනවා. ඊට පස්සේ මේ පැත්තෙත් මොඩල් එක තමයි සඳහන් කරලා තියෙන්නේ. මේ පැත්තේ මෙයාගේ ෆන්ක්ෂන් ටික සඳහන් කරලා තියෙනවා. 2.4 GHz. ඊට පස්සේ අංශක 360ම මෙයාට ගමන් කරන්න පුළුවන්. ඒක LED lights, gyro එක 6 axis gyro එකක් තියෙනවා. ඒ කියන්නේ අක්ෂ 6ක ඔස්සේ ක්‍රියා කරන මෙයාගේ gyro sensor එක. ඊට පස්සේ headless mode එක තියෙනවා. return to home කියන function එක තියෙනවා. high low speed gear දෙකක් තියෙනවා. ඉතින් මේ function ටික මම ඉස්සරහට ඔක්කොම කතා කරන්න. හරි, අපි දැන් මේවා unbox කරමු. ඉතින් මෙන්න මෙහෙම තමයි අපිට මේවා unbox කරගත්තාම බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් අපේ පොඩිම පොඩි drone එක. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති ගොඩක් පොඩි size එකෙන්. ඉතින් මෙයා මේ හීඩලා වගේ පොඩ්ඩක් තියෙන, මෙයා ටිකක් use කරපු drone එකක්, brand new එකක් නෙමෙයි. මෙතන මේ විදිහට බැටරි එක බලා ගන්න පුළුවන්. මිලිඇම්පියර් 200ක බැටරි එකක් තියෙන්නේ. on off switch එකක් අපිට ලැබෙන්නේ නැහැ. කෙලින්ම මේ වයර් එක මෙතෙන්ට plug කරන්න තමයි තියෙන්නේ. එතකොට තමයි drone එක on වෙන්නේ. motors 4 මේ විදිහට තියෙනවා. ඉතින් motors වලට මෙන්න මේ විදිහට පොඩි sponge කෑලි 4ක් high කරලා තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඉතින් ඒක මේ අපේ Vimo අයියාගේ වැඩක් තමයි. එතකොට drone එක මේ විදිහට එකපාරට බිමට වැන්නහම මේ motors වලට මේවට හානියක් වෙන්නේ නැහැ. මේ sponge එක තියෙන නිසා පොඩි bump වෙන ගතියකින් තමයි මෙයා එකපාරට බිමට වැන්නත් වැටෙන්නේ. ඉතින් ඒක හොඳයි මෙයාගේ durability එකට. ඊට පස්සේ මෙයාගේ මේ ප්‍රොපලර් ගාඩ් ඇවිල්ලා තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති මේ ප්‍රොපලර්ස් ටික සම්පූර්ණයෙන්ම මේ රවුම් වලින් කවර් වෙලා තියෙනවා. එතකොට ඩ්‍රෝන් එක ගිහිලා කොහේ හරි හැපුණත් මේ ප්‍රොපලර්ස් වලට කිසිදු හානියක් සිද්ධ වෙන්නේ නැහැ. ඉතින් ඒක ගොඩක් හොඳ ප්ලස් පොයින්ට් එකක්. අනිත් එක අපේ ඇඟේ ඇවිල්ලා වෙන්නත් ඇඟ තුවාල වෙන්න මුකුත් වෙන්නේ නැහැ. මොකද මේ ප්‍රොපලර්ස් ටික හොඳට ගාඩ් වෙලා තියෙන නිසා. ඊට පස්සේ අපිට මෙයාගේ මේ විදිහට charger එක ලැබෙනවා. ඊට පස්සේ extra propellers 3ක් ලැබිලා තියෙනවා. 3ක් නෙමෙයි 4ක් තියෙන extra propellers. ඊට පස්සේ මේ විදිහට මෙයාගේ transmitter එක බලා ගන්න පුළුවන්.
ඉතින් අපිට මෙයාගේ ඇටිටියුඩ් හෝල් ෆන්ක්ෂන් එක ලැබෙන්නේ. ඇටිටියුඩ් හෝල් කියන්නේ මෙයාගේ උස එක මට්ටමක තියලා තියන්න පුළුවන් ෆන්ක්ෂන් එක. ඉතින් සාමාන්‍ය ටොයි ඩ්‍රෝන් එකක ඒක තියනවාද කියලා අපිට දැනගන්න පුළුවන් ලේසියෙන් විදිහක් තමයි මේ පැත්තේ ජොයිස්ටික් එකත් ස්ප්‍රින්ග් ලෝඩඩ් දෙන්නේ. ස්ප්‍රින්ග් ලෝඩඩ් කියන්නේ මෙන්න මේ වගේ. දැන් මේකේ ඔයගලන්ට පේනවා ඇති මෙහෙම මෙයා කොහාට ගෙනිහිල්ලා අතෑරියත් ආපහු මැදට ඇවිල්ලා පොසිෂන් වෙනවා. දැන් මේක එහෙම වෙන්නේ මේක ෆ්‍රී තියෙන්නේ. මේක ඕන තැනක නවත්තන්න පුළුවන් මේ විදිහට. ඉතින් මේ පැත්තත් මේ විදිහට ස්ප්‍රින්ග් ලෝඩඩ් වෙනවා කියන්නේ එයාගේ ඇටිටියුඩ් හෝල් ෆන්ක්ෂන් එක එනවා. ඒ කියන්නේ ඩ්‍රෝන් එකේ උස මට්ටම එයා විසින්ම මේන්ටේන් කරනවා. ඒ කියන්නේ බාහිරින් හොලඟක් ඇවිල්ලා ඩ්‍රෝන් එක උඩට ගියොත් එයා ආයි පල්ලෙහාට අරන් එයා ඒ හිටපු ගානෙම තියා ගන්නවා. පල්ලෙහාට આવොත් එයා උඩට අරන් එයා හිටපු ගානෙම තියා ගන්නවා. ඉතින් ඒක තමයි ඇටිටියුඩ් හෝල් ෆන්ක්ෂන් එක. ඉතින් ඒ ෆන්ක්ෂන් එක මෙයාගේ ඇවිල්ලා නැහැ. මෙයා අපි මැනුවලි හැමදෙස්සෙම මෙහෙම කර මෙයාගේ ඒ තියෙන උස මට්ටම අපි විසින් හදා ගන්න ඕනේ. ඉතින් ඩ්‍රෝන් එක හොඳට පදින්න පුරුදු වෙන්න ඒ ඩ්‍රෝන් එකේ නියම රහ ගන්න මම කියන්නේ මේ ඇටිටියුඩ් හෝල් නැති ඇටිටියුඩ් හෝල් ෆන්ක්ෂන් එක නැති ඩ්‍රෝන් එකක් තමයි අරන් පදින්න ඕනේ. මොකද එතකොට තමයි ඒක නියම ෆන් එක ගන්න පුළුවන්. මොකද ඇටිටියුඩ් හෝල් ෆන්ක්ෂන් එක තිබ්බහම ඩ්‍රෝන් එකේ ඇත්තටම පදින්න දෙයක් නැහැ. ගොඩක් ලේසි වැඩි පදින්න. ඉතින් එතකොට ඒක නියම අමු රහ අපිට ගන්න විදිහක් නැති වෙනවා. ඉතින් ඒ නිසා මම නම් කියන්නේ බිගිනර් කෙනෙක්ට මේ ඇටිටියුඩ් හෝල් ෆන්ක්ෂන් එක නැති ඩ්‍රෝන් එකක් අරගෙන ටිකක් අමාරුවෙන් පදින්න පුරුදු වෙන එක තමයි ටිකක් සුන්දර කියලා මට හිතෙන්නේ. රිමෝට් එකේ කන්ට්‍රෝලර්ස් ටික ගැන මම ඉස්සරහට කියන්නම්. මේ විදිහට තියෙනවා මෙයාගේ ඕන මැනුවල් එක. ඉතින් රිමෝට් එකේ කන්ට්‍රෝලර්ස් ටික මේ විදිහට තියෙනවා. මේ පැත්ත බටන් එකකින් තියෙන හයි ලෝ ස්පීඩ් එක කියන්නේ ගියර් දෙක. මෙයාගේ ගියර් දෙකක් එනවා. ස්පීඩ් යවන්න ලෝ යවන්න ඒකම ඉස්සරහට පදින කොටසෙදි පෙන්නන්නම්. ඊට පස්සේ ට්‍රොටල් එක තමයි මේ පැත්ත ජොයිස්ටික් එකෙන්. ඊට පස්සේ තුන්වෙනියට ඊට පස්සේ මේ බටන් එක රිටර්න් ටු හෝම් කියන ෆන්ක්ෂන් එක. ඊට පස්සේ 4 මේක හෙඩ්ලස් මෝඩ් එක. ඊට පස්සේ 5 මෙයාගේ ලයිට් එකක් තියෙනවා ඒක රිමෝට් එකේ. ඊට පස්සේ 6 ෆෝවර්ඩ් බෑක්වර්ඩ් ඒ ජොයිස්ටික් එක. 7 වෙනි එක පවර් ස්විච් එක. 8 වෙනි එක 360 ෆ්ලිප් එක මම ඒකත් කරලා පෙන්නන්නම්. ඊට පස්සේ 9 වෙනි එක 9 වෙනි එක තමයි ජොයිස්ටික් එක. 6 වෙනි එක ට්‍රිම් එක තියෙන්නේ. ෆෝවර්ඩ් බෑක්වර්ඩ් ට්‍රිම් කරන එක තමයි 6 වෙනි එක. 10 වෙනි එක ලෙෆ්ට් රයිට් ට්‍රිම් එක. ඒ විදිහට තමයි මෙයාගේ කන්ට්‍රෝලර්ස් ටික වෙන්නේ. හරි මම දැන් මෙයාට බැටරිස් උත් දාගෙනම පෙන්නන්නම්. මෙහෙම ඩබල් ඒ බැටරිස් දෙකක් තමයි දාගන්න තියෙන්නේ. මේ විදිහට තමයි මෙයාගේ ලයිට් එක පත් වෙනවා ඔන්නහම. හරි ගයිස්, ඉතින් ඒ විදිහට තමයි යාගේ ඒ විස්තර ටික බලා ගන්න පුළුවන්. අපි දැන් මෙයා පොඩ්ඩක් මෙතන ෆ්ලයි කරලා බලමු කොහොමද මෙයාගේ තත්ත්වය කියලා. මම මේ විදිහට මෙයාගේ වයර් එක ප්ලග් කරගන්නවා. ඉතින් ඔයගලන්ට පේනවා ඇති දැන් ලයිට් පත් වුණා. මෙයා ඔන් එකේ තියෙන්නේ දැන්. ඉතින් මෙයාගේ මේ ට්‍රොටල් එක එකපාරක් උඩට කරලා ගත්තාම මෙයා කනෙක්ට් වෙනවා. දෙපාරක් විතර උඩට කරලා ගත්තාම. හරි, අපි එහෙනම් දැන් පොඩ්ඩක් පැදලා බලමු. ඉතින් හොඳ කන්ට්‍රෝල් එකක් තියෙනවා කියන්න පුළුවන්. අපි බලමු මෙයාට 360 ෆ්ලිප් එකක් මෙතන ගහන්න පුළුවන්කම තියෙයිද කියලා.
ඉතින් ඔයගොල්ලෝ දකින්න ඇති 360 ෆ්ලිප් එක මෙතන ගහන්න පුළුවන්. හරි අපි දැන් මෙයා පොඩ්ඩක් අවුට්ඩෝර් පැනලා බලමු. හරි ඉතින් ඔන්න ඔය විදිහට තමයි guys මේ JJRC H36 කියන drone එකේ review එක කරන්නේ. ඉතින් ඔයගොල්ලෝ දකින්න ඇති ඔයගොල්ලන්ට හොඳ අවබෝධයක් එන්න ඇති කියලා හිතනවා. ඉතින් size එකෙන් පොඩි හොඳ fun එකක් ගන්න පුළුවන් හොඳ mini drone එකක් කිව්වොත් නිවැරදි. ඉතින් ඊට පස්සේ සුපුරුදු විදිහට මෙයාගේ මිල ගැන කතා කළොත් එහෙම මෙයාව සාමාන්‍යයෙන් ලංකාවේ මුද්දෙන් රුපියල් 5000ත් 8000ත් අතර වගේ මුදලකට ගන්න පුළුවන්. ඉතින් මම දන්න තරමින් මේ වෙලාවේ ලංකාවේ මෙයාගේ ස්ටොක්ස් තියෙන තැනක් මම දන්නේ නැහැ. ඔයගලන්ට AliExpress වගේ සයිට් වලින් ගිහිල්ලා බලන්න පුළුවන්. මෙයාගේ මොඩල් එක සර්ච් කරලා JJRC H36 කියන මොඩල් එක සර්ච් කරලා බලන්න පුළුවන්. සාමාන්‍ය රුපියල් 5000 ඉඳන් 8000 වගේ වෙනකන් එක එක මිල ගණන් වලට මෙයාව බලා ගන්න පුළුවන්. මිලදී ගන්න පුළුවන්. ඉතින් ඒ විදිහට තමයි අද රිව්යු එක වෙන්නේ. ඉතින් තව පොඩි දෙයක් කියන්න ඕනේ. මම RC login video series එකක් පටන් ගත්තා. ඉතින් ඒක පළවෙනි වීඩියෝ එක තමයි මේ තියෙන ඔයගලන්ට බෑග්ග්‍රවුන්ඩ් එකේ පේන්නේ. ඉතින් ඒ වීඩියෝ එකත් ගිහිල්ලා බලන්න කියලා ආරාධනා කරනවා. ඒ වගේම තව RC ගැන මේ වගේ රිව්ස් ගොඩක් මම මගේ channel එකේ දාලා තියෙනවා. ඒවත් ඔයගොල්ලෝ ගිහිල්ලා බලන්න කියලා ආරාධනා කරනවා. ඉතින් ඒ වගේම ඔයා channel එකට අලුත් කෙනෙක් නම් මාව තාම subscribe කරලා නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක press කරලා මාව දැම්ම subscribe කරන්න කියලා තිල්ලනවා. ඒ වගේම ඊට හැපැත්තේ තියෙන bell icon එක click කරලා මම දාන මේ වගේ videos ඒවලෙම ඔයාලා ගාවට ගෙන්න ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් ඒ වගේ මේ වීඩියෝ එක හොඳනම් like කරන්න. ඒ වගේම ඔයගොල්ලන්ගේ අදහස් අනිවාර්යයෙන්ම පහලින් comment එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයාගේ යාළුවන්ට බලන්න මේ වීඩියෝ එක share කරන්න කියලා තිල්ලනවා. ඉතින් එහෙනම් මේ වගේ RC ගැන තවත් වීඩියෝකින් ඉස්සරහට හම්බ වෙමු. සුබ දවසක්.